පරවි තටුවකින් සිසිල් පැන්දොවා සුදු මල් ගෙන ආවා. අනේ හිමියනේ සාදු නාද මිස වෙඩි හඬ නොඇසේවා. දැවී තැවුණු සිත් නිවී පහන් වන දිනක් උදා වූවා. කලක් සිතේ පිළි සිඳුණු දොලක් ගැන මතක අලුත් වූවා. සඳක් නැගී තල් වැට ඉහළින් වෙඩි හඬක් ඇසෙන්නැතිවා. මලක් කමක් නෑ මලක් අරන් මම නාගදීපේ.